මේ ලෝකේ පළවෙනි ට්‍රිලියනපතියා ඉලොන් මස්ක් අපේ ඉස්කෝලේට ආවා. ගුඩ් මෝර්නිං ළමයි. ළමයි ඊයේ අපි තියන්න තිබ්බ ගණන් පේපර් එක අද තියෙනවා. මොකද ඊයේ ගණන් සර් ආවේ නැති නිසා. ඒ වගේම මං ඔයාලට කරන්න දීපු ප්‍රොජෙක්ට් එක එකයි ගෙදර වැඩ ටිකයි අද බලනවා. ඒ මොකද අපිට ඊයේ ඒක කරගන්න බැරුණා. ඔයාලට මතක ඇති ඊයේ අපේ ඉස්කෝලේට හරිම සුවිශේෂී දවසක්. ඒ මොකද මේ ලෝකේ පළවෙනි ට්‍රිලියනපතියා ඉලොන් මස්ක් අපේ ඉස්කෝලේට ආවා. ඒ වගේම ඔයාලට මතක ඇති ඊයේ එයා හිස් අතින් නෙමෙයි ආවේ. එයා අපේ ඉස්කෝලේ හැමෝටම රත්තරන් පවුම ගානේ බෙදලා දුන්නා. ඊටත් වැඩිය විශේෂ දේ මතකද ඔයාලට? මේ ලෝකෙම ආදරය කරන මේ මුළු ලෝකෙම ජනප්‍රිය පොප් තරුව ජස්ටින් බීබත් අපේ ක්ලාස් එකට ආවා. ඉතින් ළමයි මේවා මේ පොඩි දේවල් නෙමෙයි හොඳද? මේවා මේ බිලියනයකින් එකකට වගේ ලැබෙන චාන්ස් එකක්. ඔයාලට මතකනේ මේ සතුට හින්දාම ඊයේ අපේ ක්ලාස් එකේ ඔක්කොම කට්ටියට ලන්ච් එක හම්බුනේ ශ්‍රැංගිලා එකේ. ඒ වගේම ළමයි ඔයාලට මතකද ඊටත් වැඩිය පුදුම හිතෙන දේ? ඊයේ ඉස්කෝලේ ආපු හැමෝගෙම නම් ඉතිහාසගත වෙන දිනයක්. ඒ මොකද ඔයාලා හැමෝම මේ පෘථිවියේ පළවෙනි පුරවැසියෝ වුණා. ඒලියන් ෂිප් එකක් ඇස් දෙකටම දැකපු. ඒ මොකද ඊයේ ඉස්කෝලේට එකක් ආවනේ. හරි ළමයි. දැන් එහෙනම් හැමෝම ලෑස්ති වෙන්න. ඊයේ අපි අර ඉස්කෝලේ සුද්ධ කරන්න දාගෙන හිටපු ශ්‍රම දානය ඒක අපි අද කරනවා.